නුවර තියෙන ලස්සනම ලස්සන හොටෙල් එකක ඩේ අවුට් එකක් යමුද? එහෙනම් ඉතින් මේ වීඩියෝ එක දිගටම බලන්න. ගන්තර හොටෙල් එක කියන්නේ නුවර ටවුන් එකෙන් ටිකක් ඇතුළට වෙන්න තියෙන හරිම නිදහස් පරිසරයක පිහිටලා තියෙන ලස්සනම ලස්සන හොටෙල් එකක්. ඉතින් අපිට ගියපු ගමන් හරිම උණුසුම් පිළිගැනීමක් හම්බ වුණා. ඉතින් අපි එයාත් එක්ක පොඩ්ඩක් කතා කරලා අපි ගියා රෙස්ටොරන්ට් එකට. මේ තියෙන්නේ එයාලගේ රෙස්ටොරන්ට් ඒරියා එක. ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් ඔන්න අපිට welcome drink එකත් සර්ව් කරලා අපි ඒකේ රස බල බල ඉතින් කතා කර කර හිටියා චුට්ටක් වෙලා ඔතන. ඊට පස්සේ අපි ගියා අපේ රූම් එකට. මේක ලක්සරි AC room එකක්. ඇත්තටම හරිම පිළිවෙලට ලස්සනට මේ රූම් එක ඇරේන්ජ් කරලා තිබුණා. ඒ වගේම ලස්සන වීව් එකක් තිබුණා මේ රූම් එකට. ඔන්න දැන් තමයි හොඳම කොටසට යන්නේ. මොකද ඔයාලගේ ප්‍රයිවට් පාටිස් වලට ඒ වගේම තමයි ඔයාලට යාළුවොත් එක්ක ෆන් එකක් ගන්න ගන්තර හොටෙල් එකේ තියෙන කැරෝකි ඒරියා එක තමයි මේ. ඇත්තටම ඔයාලට වෙනස්ම වෙනස් අත්දැකීමක් ලබා ගන්න පුළුවන් මේ ප්ලේස් එකට ආවොත් නම්. අපිත් ෆස්ට් ටයිම් තමයි මේ වගේ හොටෙල් එකක මෙහෙම තැනක් එක්ස්පීරියන්ස් කරේ. ඉතින් ඔයාලත් ෆන් එකක් ගන්න යාළුවෝ ටිකත් එකතු කරගෙන අනිවාර්යයෙන්ම එන්න. මොකද මේක වෙනස්ම අත්දැකීමක් වේවි ඔයාලට. ඉතින් මෙතනත් හරිම ලස්සනයි, හරිම කාම් හැඟීමක් දැනෙනවා මට මෙතන ඉන්නකොට. හරිම ලස්සනයි නේද? ඉතින් අපි හිතුවා අනිත් ඔක්කොම කරන්න කලින් අපේ ලන්ච් එක අරන් ඉන්න ඕනි කියලා. මොකද අපි දෙන්න බඩගින්නේ හිටියේ. ඉතින් මේ විදිහට තමයි අපිට ලන්ච් එක සර්ව් කරේ. මේ තමයි අපි ලන්ච් එකට ගත්ත දේවල්. ඉතින් ළඟදි වෙඩින් එකක් ගන්න ඉන්න ඔයාට ගුඩ් නිවුස් එකක් කියන්නද? ඔන්න ගන්තර එකෙන් ඔයාලට රුපියල් ලක්ෂ 5 ඉඳලා ෆුල් වෙඩින් පැකේජ් එකක් දීලා තියෙනවා. ලක්ෂ 5කට වෙඩින් එකක් ගන්න කවුද අනේ අකමැති? එහෙනම් ඉතින් ඔයත් ඔයාගේ ඩේට් එක අදම ගන්තර හොටෙල් එකේ බුක් කරගන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර් එකට කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. වෙඩින්ස් විතරක් නෙමෙයි ඔයාලට ඕනම පාටි එකකට මේ ගන්තර හොටෙල් එක බුක් කරගන්න පුළුවන්. හොටෙල් එකේ කොන්ෆරන්ස් රූම් එකක් වෙනම තියෙනවා. ඉතින් ඔයාලගේ ඔෆිස් එකේ ඕනම මීටින් එකකට වුණත් මෙතන ඇරේන්ජ් කරගන්න පුළුවන්. කතාවෙන් කතාව ඔයාලා ජිම් එකයි මිනි බාර් එකයි දැක්කනේ. ඉතින් මේ තියෙන මේ හොටෙල් එකේ තියෙන ලස්සනම තැන ඇත්තටම හරිම ලස්සන වීව් එකක් තියෙන නිදහස් පූල් ඒරියා එකක් තියෙනවා මේ හොටෙල් එකේ. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ ෆැමිලි එකත් එක්ක, එහෙම නැත්නම් ඔයාගේ යාළුවොත් එක්ක, ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක මෙතනට ඇවිල්ලා ලස්සන නිදහස් දවසක් ගත කරන්න. ඔයාගේ ස්පෙෂල් ඩේ එක ස්පෙෂල් තැනක ඉඳලා සෙලිබ්‍රේට් කරන්න කැමති නම් හොටෙල් ගන්තර කොන්ටැක්ට් කරගන්න. ඊළඟ ව්ලොග් එකකින් හම්බෙමු. ගිහින් එන්නම්. Thanks for watching. Bye.